So what's up boys and girls කොහොමද ඉතින් කට්ටියට ඔන්න අද අපි ආවා අලුත් ethical hacking වීඩියෝ සීරීස් එකක් අරගෙන. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේ නම තමයි hack this site. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හැබැයි පොඩ්ඩක් ඊට කලින් අපි බලමු මොකක්ද මේ hack this site කියන්නේ, මොකක්ද මේ වීඩියෝ සීරීස් එකේ වෙන්නේ, අන්න ඒක ගැන පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් අපි මුලින්ම දීලා ඉන්නම්. මේ වීඩියෝ සීරීස් එක ethical hacking වලට මුලින්ම එන, එහෙමත් නැත්නම් ethical hacking වලට ආස, ඉගෙන ගන්න ආස ඕනම කෙනෙක්ට හොඳ පර්ෆෙක්ට් සීරීස් එකක් වෙයි කියලා මං හිතනවා. hack this site කියලා කියන්නේ සාමාන්‍ය වෙබ්සයිට් එකක් වගේම තමයි. හැබැයි අපිට මේ වෙබ්සයිට් එකෙන් පුළුවන් ethical hacking ඉගෙන ගන්න. ඒ කියන්නේ ප්‍රැක්ටිකලි අපිට මොකක් හරි දෙයක් hack කරලා, ඒ කියන්නේ වෙබ්සයිට් එකක් වෙන්න පුළුවන්, වෙනත් මොකක් හරි දෙයක් වෙන්න පුළුවන්. ඒ කට්ටියගේ ප්‍රැක්ටිකල් ලෙසන්ස් දිනවා. ප්‍රැක්ටිකල් ලෙසන්ස් කියලා කියන්නේ අපිට ඒක ඇක්සස් කරලා, එහෙම නැත්නම් hack කරලාම අපිට ඉගෙන ගන්න පුළුවන් ලෙසන්ස් තියෙනවා යාලගේ. ඉතින් අපි අද බලමු ඒක මුලින් ඉඳලා, ඒ කියන්නේ ෆස්ට් ප්‍රැක්ටිකල් කෝස් එකේ ඉඳලා අවසාන වෙනකන් කොහොමද මේක වෙන්නේ, කොහොමද මේ දේවල් කරන්නේ කියලා අපි බලමු මේ වීඩියෝ සීරීස් එකේදී. ඉතින් අපි දැන් කතා කරා හොඳටම ඇති, අපි දැන් යමු අපේ වැඩේට. තව පොඩි දෙයක් තියෙනවා, මගේ පොඩි වෙනසක් තියෙනවා. මම සාමාන්‍යයෙන් වීඩියෝස් වලට පාවිච්චි කරේ වගේ මම පර්සනලි පාවිච්චි කරන්නේ Linux. හැබැයි අද පොඩි මේ සීරීස් එකේදී පොඩි වෙනසක් වෙයි. මම Windows පාවිච්චි කරන්නේ. මම Windows user කෙනෙක් නෙවෙයි, ඇත්තටම මම Linux user කෙනෙක්. ඒ වුණාට ප්‍රශ්නයක් තියෙනවා, මොකද graphic design වැඩත් ආවා. ඔය graphic design ඊට පස්සේ video editing වගේ වැඩත් එක්ක මට පොඩක් Linux එක පොඩක් පැත්තකින් තියන්න වෙලා තියෙනවා. ඒ වුණාට personal use කරන Linux. ඉතින් කමක් නෑ, අපිට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ මේ සීරීස් එකට Windows පාවිච්චි කරලා කියලා. ඉතින් ඔන්න ඔයාලා දැනගන්න, Windows වලින් මේක කරන්න පුළුවන්. අපිට Linux ඕන කරන්නෙම නෑ මේකට. ඉතින් ඔයාලට අලුතෙන් Linux දාන්න ඕනේ නෑ. මේ සීරීස් එක ඔයාලට ඉගෙන ගන්න පුළුවන් Windows machine එකකින්. ඉතින් මේ දැන් මේ කරන් යන දෙයින් කියවෙන්නේ මම ඔයාලට Linux ගැන කියලා දෙන්නේ නැtei කියලා. Linux ගැන කියලා දෙනවා. ඉස්සරහට Black Arch, Kali Linux, ඊට පස්සේ Parrot OS, Red Hat, ඒ හැම දෙයක් ගැනම තවත් තියෙන OS, ඒ හැම දෙයක් ගැනම කියලා දෙනවා. අපිට හැබැයි මේකෙදි අර මම කිව්වා වගේ අපිට මේ Windows එකකින් කරන් යන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට Linux පාවිච්චි කරන්න ආසාවක් තියෙනවා නම්, සාමාන්‍යයෙන් RAM එකත් 8GB වගේ තියෙනවා නම් ඔයාලට මේ අලුතෙන්ම ඩුවල් බූට් කරන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට සාමාන්‍ය ෆෝමැට් කරලා මේ Linux දාන්න ඕනේ නෑ. ඔයාලට පුළුවන් 8GB RAM එකක් වගේ තියෙනවා නම් virtual box එකක්, එහෙම නැත්නම් VMware වගේ emulators පාවිච්චි කරලා Linux දාගෙන ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් දැන් අපි browser එක open කරගනිමු. ඔන්න ඕක තමයි hack this site කියන site එක. අපි ඔගේ පල්ලෙහාට පොඩ්ඩක් ගිහිල්ලා විශ්ලේෂණය කරලා බලමු. පොඩක් ලොකු කරගත්ත පේන්නේ නැති නිසා ආය පාරක් පල්ලෙහාට ගිහිල්ලා පොඩ්ඩක් ඒක ගැන බලලා අපි ආය පාරක් උඩට ගිහිල්ලා වැදගත්ම පොඩි දෙයක් කියන්න අමතකුණා. මේ සයිට් එකේ ලින්ක් එක මම මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එතෙන්ට ගිහිල්ලා ඔයාලට මේ සයිට් එකට යන්න පුළුවන්. සයිට් එකට රෙජිස්ටර් වෙන්න ඕනේ. ඊට පස්සේ දැන් අපි රෙජිස්ට්‍රේෂන් එක කරන්න මෙතන රෙජිස්ටර් කියලා එකක් තියෙනවා. රෙජිස්ටර් එක ඔබන්න. රෙජිස්ට්‍රේෂන් ෆෝම් එක තමයි මේක. ටිකක් පල්ලෙහාට ගියා. යුසර්නේම් එක තියෙනවා. යුසර්නේම් එකට ඔයාලා කැමති නමක් දෙන්න. දැන් මම මෙතන AS.K.VENOM 2 කියලා දෙනවා. ඊට පස්සේ පාස්වර්ඩ් එක ගන්නවා. paraphrase කියලා කියන්නේ, passphrase කියලා කියන්නේ පාස්වර්ඩ් එක. එතෙන්ට ඔයාලා අනිවාර්යයෙන්ම capital letters තියෙන්න ඕන. ඊට පස්සේ lower case letters තියෙන්න ඕන. ඒ කියන්නේ simple letters. ඊට පස්සේ non alphabetical මේ characters තියෙන්න ඕනේ. ඒ කියන්නේ නිකන් hashtag එකක් වගේ එකක්. අකුරු 15කට වඩා වැඩි වෙන්න ඕන. ඊට පස්සේ ආය පාරක් අපි පාස්වර්ඩ් එක කන්ෆර්ම් කරනවා මෙන්න මෙතන. ඒ කියන්නේ කලින් ගහපු පාස්වර්ඩ් එකම අපරම් මෙතන ටයිප් කරන්න ඕන. හරි, ටයිප් කරගත්තා. ඊට පස්සේ මෙන්න මෙතන secret question කියලා දිනවා. secret question එකට ඔයාලා කැමති ඔයාලගේ මොකක් හරි ප්‍රශ්නයක් දාන්න. මොකද ඒක ඔයාලට උමනා වෙනවා පාස්වර්ඩ් එක රීසෙට් කරනොත් එහෙම. මම මෙතන favorite කා කියලා දෙන්නම්. ඊට පස්සේ secret answer කියලා කියන්නේ ඒ දීපු ප්‍රශ්නෙට උත්තරේ. GTR කියලා දුන්නා. මෙන්න මෙතන secret ආයපරක් secret answer ගන්නවා. ඒකට අර කලින් දීපු එකම දෙන්න GTR. දැන් ඊමේල් එක, ඔයාලගේ ඊමේල් එකක් දෙන්න. මම මෙතන මගේ ඊමේල් එක දෙන්නම්. හරි, ආයපරක් ඒ ඊමේල් එකම කන්ෆර්ම් කරගන්න එතනම. හරි, ඊට පස්සේ මෙතන terms of services කියලා තියෙනවා. ඒක ඔයාලා ටික් එකක් දාගන්න. හරි, ඒකත් හරි. ඊට පස්සේ image validation කියන එක ඔය යට තියෙන පෙට්ටිය ඇතුලේ තියෙන අකුරුයි නම්බරයි තියෙන්නේ. ඒවා හරියට ටයිප් කරගන්න ඔතන. Z9E2
CAOA ඔය ඕකුරයි බින්දුව පොල පැටලෙන්න පුළුවන් එක හදාගන්න. ඊට පස්සේ මෙන්න මෙතන රෙජිස්ටර් කියලා තියෙනවා. රෙජිස්ටර් ක්ලික් කරා. දැන් ඔන්න අපේ සයිට් එක හරියට හැදිලා තියෙන්නේ. කන්ග්‍රැට්ස් කියලා ආවා. දැන් අපි රෙජිස්ට්‍රේෂන් එක කන්ෆර්ම් කරගන්න අපේ ඊමේල් එකට යන්න ඕනේ. ඊමේල් ඉන්බොක්ස් එකට ගියා. ඔතන ඊමේල් එකක් ඇවිල්ලා ඇති. එන්න ඒක ක්ලික් කරන්න. ඒක යට තියෙනවා ඔය ලින්ක් එක. ලින්ක් එක ක්ලික් කරන්න. ලින්ක් එක ක්ලික් කරා. අපි යමු ඊට පස්සේ ඒ ලින්ක් එකේ තියෙන දේවල් බලන්න. account email confirmation. account එක හැදිලා තියෙන්නේ. අර කලින් සයිට් එකකෝ හරි ඒක අයින් කළා දැම්මා. දැන් අපි ලොගින් වෙන්න ඕන. ලොගින් වෙන්න අපේ යූසර් නේම් එක ගහපු යූසර් නේම් එක මෙතන ටයිප් කරන්න ඕන. askvenom 2. ඊට පස්සේ මෙතන මගේ පාස්වර්ඩ් එක හරි දිගයි ඉතින්. හරි ලොගින් දෙන්න. දැන් ඔන්න අපි සයිට් එකට හරියට ලොගින් වෙලා ඉන්නේ. දැන් තමයි අපි ඉතුරු වැඩ ටික කරන් යන්න තියෙන්නේ. දැන් ඔන්න සයිට් එකට ලොග් වෙලා ඉන්නේ අපි ලස්සනටම වැඩේ කරගත්තා. මොකක් හරි ප්‍රශ්නයක් આવොත් එම කියන්න. මේ සයිට් එකේ ලින්ක් එක මම යටින් දාන්නම්. අපි දැන් ඔන්න HackThisSite එකේ රෙජිස්ට්‍රේෂන් එක කම්ප්ලීට් කරලා තියෙන්නේ. දැන් අපිට තියෙන්නේ මේකේ ප්‍රැක්ටිකල් ලෙසන්ස් ටික කරන් යන්න. ඒ කියන්නේ මේකේ චැලෙන්ජස් තියෙනවා. අන්නේ ටික අපිට දැන් කරන් යන්න තියෙන්නේ. අපි ඒ ගැන පොඩ්ඩක් බලමු දැන්. අපි ඒකද චැලෙන්ජස් වලින් බේසික් එකේ පාර්ට් 1 එක කරන්න කියලා හදන්නේ. දැන් මෙතන චැලෙන්ජස් කියලා තියෙන පොඩ්ඩක් පල්ලෙහාට ගියාට පස්සේ එතන තියෙනවා බේසික් රියලිස්ටික් ඇප්ලිකේෂන්ස් ප්‍රෝග්‍රෑමින් ෆෝන් ෆ්‍රීකින් ඔය වගේ ගොඩක් තියෙනවා. අපි ඒකේ අද බේසික් එකට තමයි යන්න හදන්නේ. වමුඩට යන් ඔන්නතන බේසික් කියලා තියෙනවා. බේසික් එක ක්ලික් කරන්න. හරි ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ සයිට් එකට ඔයාලා ඩිරෙක්ට් වෙනවා. ඉතින් ඕක අපි පොඩ්ඩක් පල්ලෙහාට ගියාට පස්සේ ඔය තමයි චැලෙන්ජස්. එකින් එක චැලෙන්ජස් තියෙනවා. අද අපි බලන්න දන්නේ ඔකේ පළවෙනි චැලෙන්ජ් එක. මේකේදී අපිට මොනවා වෙනවා HTML knowledge එක. HTML knowledge එක අපිට මේකදී අවශ්‍ය වෙනවා. අපි අද ඒ ගැනත් බලමු. ඉතින් බේසික් 1 එක ඔය වගේ ගොඩක් තියෙනවා. අනේ ඊමේල් ස්ක්‍රිප්ටින් ඔය වගේ ගොඩක් තියෙනවා. අපි බේසික් 1 එක බලමු. බේසික් 1 කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරා. ඊට පස්සේ මෙන්න මේ වගේ සයිට් එකකට ඔයාලා ඩිරෙක්ට් වෙනවා ආය පාරක්. ඒ කියන්නේ level 1 එක ඔය උඩින් දීලා තියෙනවා level 1 idiot test කියලා. ඒ කියන්නේ මේක ඇත්තටම ගොන්නුන්ගේ පරීක්ෂණයක්. idiot test එකක්. හරිම සරලයි. ඇත්තටම කිව්වොත් එහෙම සරලයි. මේකට HTML basic HTML knowledge එක තියෙනවා නම් ඔයාලට කරන් යන්න පුළුවන්. මේක අපි කියවුවොත් එහෙම මේකේ දීලා තියෙනවා this level is what we call the idiot test. මේ level එකට අපි කියන්නේ idiot test එක කියලා. අනිවාර්යයෙන් මෙන්න මේක කියවන්න ඕන. ඒකේ තමයි ඔයාලට කරන්න යන තියෙන දේ කියලා තියෙන්නේ. If you can't complete it, don't give up on learning all you can. ඒ කියන්නේ ඔයාලට මේක බැරි නම් ඔයාලා මේක ගැන අතාරින්න එපා. මේක අතාරින්න එපා. අතාරියොත් එහෙම කරන් යන්න බෑ. ඒක නිසා පුළුවන් තරම් ඔයාලා try කරන්න. එතකොට ඔයාලට අනිවාර්යෙන් කරන්න පුළුවන්. මේක ගොන්නුන්ගේ පරීක්ෂණයේ පෙරදුනයි කියලා ඔයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. But don't go begging to someone else for the answer. අද ඇත්තට මේක කිව්වොත් එහෙම මේ මම answer එක දෙන්න යන්නේ ඔයාලට. මේකේ series එක කරද්දී ඔයාලට answer දෙනවා. ඒක ප්‍රශ්නයක් නෑ. අපි මෙතන නිකන් type කරලා බලමු password එක. ඔය password කියලා තියෙන තැන submit කරන්න. error එකක් එනවා. අපිට දැන් තියෙන්නේ password එක crack කරන්න. ඒ password එක අපි හරියට අරගෙන ඒ password එක crack කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඔන්න අපි වැරදිට password එක ගෙවුවට පස්සේ error එකක් ආවා. Sorry but you have entered an incorrect password. අපි password එක දන්නේ නැහැ. දැන් කොහොමද password එක හොයාගන්නේ? අපි back යන්. back ගිහිල්ලා ආය පාරක් අතෙන්ට මෙනවා. අපි මෙතන password එක අයින් කරමු. දැන් password එක අපි හොයාගන්න ඕනේ. මේකට අපිට basic HTML තමයි මම කිව්වේ තියෙන්න ඕන. ඒක ඉගෙනගෙන තියෙන්න ඕනේ. එහෙම නැත්නම් අපිට තමන්ට basic knowledge එකක් තියෙනවා නම් ඇති මෙතෙන්ට. අපි යමු right click කරන්න browser එකේ ඕන තැනක් right click කරන්න මේ site එකේ තියෙන තැන. ඊට පස්සේ යන්න view page source කියලා. දැන් මේ Firefox එකේ ඉන්නේ හැම browser එකකම තියෙනවා view page source එකට යන්න. ආයෙ පාරක් පෙන්නන්නම් එතෙන්ටම ගියා ඔන්න. මේක තමයි ඒ page එකේ source code එක. ඒ කියන්නේ HTML source code එක තමයි මේ තියෙන්නේ. page එකේ හැම දෙයක්ම HTML වෙලා තියෙන හැම දෙයක්ම කරපු දේවල් ඔය තමයි ඔතන තමයි තියෙන්නේ.
HTML source code එක කියන්නේ ඔන්න ඕකට. අපි ඕකේ පල්ලෙහාට යන් ඔය හැම දෙයක් ගැනම ඉස්සරහට මම කියලා දෙන්නම්. ඔය මොකද්ද tags මොනවද කොහොමද HTML program එකක් ලියන්නේ හැම දෙයක්ම මම ඉස්සරහට කියලා දෙන්නම්. මෙන්න මෙතන තමයි අපිට උමනා කරන තැන තියෙන්නේ. ඒ කියන්නේ අපි අර ගත්ත password කොටස අන්න එතන තමයි මෙන්න ඔන්න ඔය පෙන්නලා තියෙන තැන තමයි ඔය අපිට උමනා කරන තැන තමයි ඔය තියෙන tag එකේ තියෙන්නේ. ඔතන ඔය තියෙන this level කියන එක ඔන්න ඔතන this level we call this the idiot test ඔතන තියෙන මේක type කරලා ඒ කියන්නේ හරි තැන තමයි දැන් අපි ඉන්නේ. ඉතින් දැන් එතකොට අපිට මොකද්ද කරන්න තියෙන්නේ? දැන් අපිට password එක හොයාගන්න ඕනේ. ඇත්තටම කිව්වොත් එimhe මේක හදපු එක්කෙනා මාරම ගොනෙක්. ඒ කියන්නේ මේ level එක හදපු විදිහත් තමයි ඒක තියෙන්නේ. ඒ password එක මෙයා මේ HTML code එක ඇතුළට comment එකක් විදිහට දාලා තියෙනවා. ඒ කියන්නේ එළියට පෙන්නන්නේ නැහැ comment එකක් විදිහට HTML source code එක ඇතුළේ තියෙනවා. ඉතින් අපිට තියෙන්නේ මේ password එක මෙතන password is කියලා දීලා තියෙනවා. ඉන්නේ password එක copy කරලා copy කරගනිමු. copy කරලා HackThisSite එකට ගිහිල්ලා අතෙන්ට paste කරන්න. ඒ කියන්නේ මේකෙදි වෙලා තියෙන්නේ ඒ page එක හදපු එක්කෙනා ඒ password එක හදපු එක්කෙනා ඒ site එක හදපු එක්කෙනා දීලා තියෙනවා එයාගේ source code එකේ අර password එක comment එකක් විදියට. ඒකට අපිට password එක කෙලින්ම ගන්න පුළුවන්. දැන් ඔන්න ඒක දුන්නට පස්සේ congrats කියලා එනවා. ඒ කියන්නේ අපි දැන් log වෙලා ඉවරයි. අපි දැන් ඔන්න hack කරලා තියෙන්නේ site එක. ඉතින් එහෙම තමයි ඔන්න පළවෙනි level එක ඉවර කරේ. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්නම් like කරලා share කරලා subscribe කරලා පොඩි support එකක් දෙන්න. ඔයාලට මොනවද ප්‍රශ්න තියෙනවා නම් ඒවා comment section එකේ දාන්න. ඒවට අපි උත්තර දෙන්නම්. ඒ වගේම තමයි ඔයාලට මාව contact කරගන්න පුළුවන් WhatsApp වලින්, Telegram වලින්, Instagram වලින්, Facebook වලින්. එන හැමෝටම stay safe, take care and peace out.